Hello boys and girls, ඉතින් සාදරයෙන් පිළිගන්නවා දුමියා ගේමින් මගේ YouTube channel එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් subscribe button එක ඔබලා like එකක් දාලා තියාගන්න. ඉතින් මේ වගේ වීඩියෝ දිගටම බලන්න bell icon එකත් ඕල් දාලා තියාගන්න. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ලෝකේ තියෙන පළවෙනියට හදපු account එකයි ඊට පස්සේ නිකන් අමුතුම account දෙකකුයි, හරිද? ඉතින් වැඩි කතා ඕනේ අද අපි යමු වීඩියෝ එකට යමු නේද? එහෙනම් let's go to the video. This could be us. So back to what I was saying. Could be us. හරි boys and girls, ඉතින් අපි මුලින්ම බලන්න යන්නේ මෙන්න මේ account එක. ඉතින් මෙන්න මේක තමයි ID එක 35යි 96යි 61යි 67යි 2. අන්න ඒ ID එක තමයි ID එකේ අංකය. ඉතින් මෙන්න මේක තමයි account එක, හරිද? මේ account එක ඉතින් කියනවා නම් මේ account එක ඔන්න බලන්න level 71 තියෙන්නේ, හරිද? level 71 තිබුණාට මෙයා ගාව level 100 emote එක තියෙනවා. ඉතින් කොහොමද එහෙම වෙන්නේ? එහෙනම් අමුතුයි නේද ඒක? හරිද? ඉතින් මෙයා ගාව level 100 emote එක තියෙනවා. ඉතින් අමුතුම account එකක්. ගෝල්ඩන් සකුරා තියෙනවා. ඉතින් ඔහොම ගොඩක් දේවල් තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි ප්‍රොෆයිල් එකේ එහෙම ඔක්කොම තියෙන්නේ. ලෙවල් 71 ලෙවල් 100 emote එක තියෙනවා. ඉතින් තව ජාති ගොඩක් ඇති. ඉතින් අපිට පෙන්නන්න පේන්න තියෙන ඔච්චරයි. වැඩි මැච් ප්ලේ කරලා නම් නෑ හැබැයි. CS rank උත් ලොකුවට ප්ලේ කරලා නෑ. ඒවත් නෑ. වෙපන් මෙන්න මේ වෙපන් ටික තියෙනවා. ආයි විශ් ලිස්ට් එකේ මොකුත් නෑ. හරි ඉතින් ඔන්න ඔය විදිහට ඒ ID එක නම් බැලුවා. අපි යමු දෙවෙනි ID එක බලන්න. ඉතින් මේ ID එක නම් ගොඩක් අය දන්නවා. ඉතින් මේක තමයි 1 2 3 4 5 6 7 8. හරිද? ඉතින් මේ ID එක නම් ගොඩක් අය දන්නවා. ඉතින් මේක මං ID එකේ විශේෂත්වයක් වගේ තියෙන හින්දා මම ගෙනාවේ. ඉතින් ඔන්න ඔහොම තමයි account එකේ තියෙන්නේ. ඉතින් මේකෙත් ආයේ නෑ ටිකක් හොඳට ටොප් අප් කරලා දැන් සුල්තාන් විදිහට හදලා තියෙනවා. අපි බලමු කොහොමද තියෙන්නේ කියලා. ෆීමේල් කැරක්ටර් එකක් තමයි දාගෙන ඉන්නේ. සකුරා තියෙනවා, ගෝල්ඩන් ෂර්ට් තියෙනවා. ඉතින් වැඩිය මැච් ප්ලේ කරලා නෑ, මේකත් ප්ලේ කරලා නෑ වැඩිය මැච් නම්. ඉතින් ගන් ස්කින් බැලුවොත් මෙන්න මේ විදිහට තමයි ගන් ස්කින් ටික තියෙන්නේ. හරි ඉතින් මේකෙත් ඉතින් මෙච්චර ඔච්චර තමයි. දැන් අපි යමු ඊගාව ඇකවුන්ට් එක බලන්න. හරි ඉතින් boys and girls, ඉතින් මේක තමයි ලෝකේ තියෙන පළවෙනි ඇකවුන්ට් එක. ඒ කියන්නේ ලෝකේ තියෙන්නේ ලෝකෙම්ම පළවෙනියටම හදපු Free Fire account එක. ඉතින් මේකේ ID එක තමයි එකයි බිංදු හයයි එක. හරිද? ඉතින් මෙන්න මේක තමයි ඇකවුන්ට් එක. ඉතින් අපි යමු මේක බලන්න. හරි ඉතින් බොයිස් මෙන්න මේක තමයි ඇකවුන්ට් එක. ඉතින් මේක අස්සට ගියාම මෙන්න මේක තමයි ඇකවුන්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙයා බලමු ඇකවුන්ට් එක මොන වගේද කියලා. ඉතින් මේකත් මොන රේට් ඇකවුන්ට් එකක්, අර කලින් පළවෙනි පාර පෙන්නුවෙත් මොන රේට් ඇකවුන්ට් එකක්. කියන්නේ ගරීනා එකෙන් මෙයා කරලා මොන රේට් කරපු ඇකවුන්ට් මං හිතන්නේ එහෙම තමයි, මං දන්න තරමින් එහෙමයි. හරිද? මේකේ all BP all elite pass නෑ, all elite pass නෑ, මෙන්න මේක දාලා නෑ මෙයා. අපරාධ එකක් දැම්ම නම් all elite all BP ගැම්මටම හදලා තියෙනවා. ඉතින් මේක තමයි පළවෙනිම ඇකවුන්ට් එක. ඒ කියන්නේ Free Fire මුළු ලෝකෙම්ම පළවෙනියටම හදපු ඇකවුන්ට් එක මේක තමයි. ඉතින් වැඩිය මෙයා BRTS නම් පේ කරලා නෑ. ඉතින් වෙපන් වලට ගියාම මෙයා ගන් ස්කින් එකක්වත් දාලා නෑ. ඉතින් ගන් ස්කින් බලන්න විදියක් නෑනේ, මෙයා අර අතේ තියන් ඉන්න ගන් එකේ ස්කින් එක විතරයි පෙන්නන්නේ. හරිද? මෙයා ගන් ස්කින් ඔක්කොම අයින් කරලා මේ එම්බිරිස්සා වැදිලා තියෙන, පොඩ්ඩක් ගණන් ගන්න එපා. ඉතින් අදට ඉතින් ඔච්චර තමයි පෙන්නන්න තියෙන්නේ. ඉතින් අදට ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්, පරිස්සමෙන් ඉන්න. ඉතින් හැමෝටම ජය වේවා.